ஹாய், கோமதி ஆளுவனே. அது நம்ம விளையாட ரங்க எழுத்தினா மிக்சரை கிரைண்டரு காக் சின் சுபதாசா கிளை விழிகண்ணா வேலை ஹெமோம அப்பயுமே மிக்சரை கிரைண்டர் ஹெமநாத்னா பிளெண்டருக்கு ரிப்பேயருக்காக கிரானே கொஹந்தகினே ஃபில் வந்து மாங்க மீட்டை கலந்து கரலா தீனோ அதை தீன் ரிப்பேயருக்கு விருந்தாக்கர் போய்கிட்ட வாடா வினோசே காக் பலமும் மேய்க்க கொஹமத ரிப்பேயர் கரான்னு கேலா இத்தையும் நம்ம வேலை அமௌண்ட்டும் ஆராதனா கரணும் வீடியோ ஸ்கிப் நோக்கிற சாம்பிரணும் பலன்னு கேலா தென் மேய்க்கு பவதி இல்லா கதா மாற பல்பேக ஒன்றா தீரும் நமக்கு மே சிலக்டரையும் தெம்மாட்ட ஸ்டெப் எக்கட்டுவா மேய்க்க ஒன்றுமே நேயம் பிளெண்டர் இருக்கு இத்தையும் அப்பி பலமும் மேய்க்கு ரிப்பேயருக்கு முக்கத்துக்கிறான தீர்ன்னு விழா தீர்னு கேலா இத்தையும் வீடியோ கத்திக்கிட்ட பலன்னு இத்தக்கூட லைக் கரான் ஷேர் கரான் சப்ஸ்கிரைப் கரலா உதவது என்ன திங் அப்ப சேனல் கொண்ட அப் கரகான் இத்தின் மே அப்பி மேக பிளின்ட்டு கலோகின பலமும் முகத அத்தி விழா தீன்னு கீழா சாமானியம் மே வகை பிளின்ட்டு காட பார்த்தே சமார வகை பவ கண்ணத்தான் තව පෙන්නන්න එහෙම නැත්තම් දැන් මේකේ බල්බ් එක හොඳ නිසා අපිට අනිවාර්යෙන් පවර් කෝඩ් එක හොඳයි කියලා නිගමනයකට එන්න පුළුවන් සමහර බ්ලෙන්ඩර්ස් වල තියෙනවා ගොඩක් වෙලාවට වයර් එක ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ මේකේ ගොඩක් ස්පාර්ක් වෙන සිද්ධියක් තියෙන නිසා වයර් එක ස්විච් වෙලා උන් වෙලා යන අවස්ථාව වැඩි ගොඩක් දුරට කුතරින් හෝ ඇතුළෙමුත් වයින්ඩින් එකකින් හෝ කොහෙන් හරි ස්පාක් එකට වයින්ඩින් කැඩලා යන්න පුළුවන් බලමු මේකේ මොකද වෙලා තියෙන්නේ කියලා මේකේ තියෙන ප්‍රධාන වශයෙන් ඕවර්ලෝඩ් ස්විච් එක ඔකටිය දන්නවා ඕවර්ලෝඩ් ස්විච් එක ඔය පිටිපස්සේ කව එකට අම්මලා තියෙන පිටිප යටින් යටපැත්තෙන් ඇතුළට ඔබන්න තියෙන කූරක් වගේ තියෙන එක තමයි ඕවර්ලෝඩ් ස්විච් එක. ඒ කියන්නේ මේකේ ආරක්ෂාවට තමයි කොයින් පැටිය ආරක්ෂාවට තමයි ඕවර්ලෝඩ් ස්විච් එකක් බ්ලින්ඩර් එකට අනිවාර්යයෙන්ම තියෙන්නේ. ඔයාලට පේනවා මේ ඕවර්ලෝඩ් ස්විච් එකේ තියෙන එක පැත්තක වයර් දෙකක් ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ කැඩිලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයිල් ස්විච් එක හරහා තමයි මේ කොයිල් එකකට කනෙක්ටරේට වෝල්ටේජ් එක පාස් වෙන්නේ. ඔතනින් කිරලා තියෙන එක තමයි මේකේ මෝටරේට වෝල්ටේජ් එක පාස් වෙන්නේ නැතුව සිලෙක්ටර් හරහා යන්නේ නැතුව මේක වැඩ කරන්න තුව තිබිලා තියෙන්නේ. ඔතන තමයි මේක එතකොට ආබාධය තිබිලා තියෙන්නේ. අපි දැන් මේකට අලුතින් මේ විදිහට වයර් දෙක දාලා අන්තිම මේක හදාගෙන බලමු කොහොමද මේ වැඩ කරනවද මොකද වෙන්නේ කියලා. මේක දැන් මේ විදිහට මේක මටිර තියෙන ඉන්සුලේටර් ගලවලා දාලා අපි ප්‍රචාරය කරලා බලමු. මේක එක පැත්තක් කැඩලා තියෙන්නේ, කොයිල් එක යන පැත්ත කැඩලා තියෙන්නේ, වයර් එක සිලෙක්ටරේ වයර් එක තියෙනවා. අපිට මේකක් අලුතෙන් කඩින් ගෙනලා අපි ගාව තියෙනවා. කඩින් ගෙනා ගන්න ඕනේ. එහෙම නැත්නම් මේ තියෙන එකම දාන්න පුළුවන් මේ විදිහට අඳුින් ඇඩ් කරලා පරිස්සමෙන් ගලවගෙන මෙතන බෙල්ල හරි කැඩුණොත් එහෙම මේක පාවිච්චි කරන්න බැරුව යනවා. මේ වයර් අනිවාර්යෙන්ම වයර් සම්බන්ධ කරනකොට වයර්ක සුරලා හරි එහෙම නැත්නම් මේක සුච්චලා හරි ගන්න ඕනේ. මොකද මේක වටේට තියෙනවා ඉන්සුලේටර් තියෙනවා, ඒක අයින් කරේ නැත්නම් මේක අපිට හරියට සම්බන්ධ වෙන්නේ නැතු යනවා වයර් එක. ඒ නිසා මේ කොයිල් කම්බි අනිවාර්යෙන්ම
තව කියර ගන්නකොට එතන වෝල්ටේජ් එකක් යන්න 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 තියෙන තමයි අදලා තියෙන්නේ මේ මටේට ඉස්සෙල්ට් එකක් දාලා ඒක පුච්චලා හරි සූර්ලා හරි අයින් කරන්න ඕනේ දැන් මේ විදිහට මේ මේ පින් එකට මේක හයි කර ගන්නවා ඉස්සනට මේ විදිහට හයි කරගෙන මේ විදිහට තමයි මේක අපි හයි කරගෙන තියෙන්නේ. ගලවෙන තියෙන්නේ. දැන් මේ වගේ හීට් ක්ලිප් එකක් දාලා තියෙන්නේ. අපි ඒක මෙන්න රත් කරගෙන ෆිට් කරගන්නවා මේකට. දැන් ගැටලුවක් නැහැ. තිබුණා වගේම තියෙනවා. දැන් අපි මේක ඕවර්ලෝඩ් ස්විච් එකට සෙට් කරගමු. හරි. ටීකර දැන් හයි කරා. මේ බලමු දැන් මේකට සප්ලයි දීලා කොහොමද වැඩ කරනවද කියලා. තයි දුන්නා බල්බ් එක ඔන් වෙලා තියෙනවා. දැන් වැඩ කරනවා කියන්නේ. දැන් ගැටලුවෙන් ගානවා කියන කටහරක හරි පොඩි රිපෙයර් එකක් තිබුණේ. මම කියන්නේ ආයෙත් නම් කඩේට ගෙන යන්න නැතුව කඩේට අරන් ගියොත් ඔයාලා දන්නවා අනිවාර්යයෙන්ම ඔය ගානක් ඉඳලක් මමට ගන්නවා මේ වගේ දෙයකට. මොකද එයාලගේ සාධාරණ ගානක් ගන්නනේ. නමුත් මෙතන මේ Tamanta ගෙදරදී කරගන්න පුළුවන් දෙයක් තමයි මේකත්. සාමාන්‍ය පොඩි දැනුමක් තියෙනවා නම් එහෙම නැත්නම් මේ වීඩියෝ බලාගෙන උනත් ඔයාලට මේ වගේ රිපෙයර් එකක් කරගන්න පුළුවන්කමක් තියෙනවා. අපි දැන් මේක ෆිට් කරගමු. හොඳ අපි දැන් එන ටික දාගත්තා. තව පරක් ගහලා බලමු වැඩ කරනවද කියලා කොහොමද වෙන්නේ කියලා මේකට. මම සප්ලයි දුන්නා කියලා වීදි බල්බ් එක ඔන් වුණා. මම වැඩ කරන පේනන් මම ක්ලියර් නැහැ දෙපාරක් කරලා තියෙනවා. සුබ දවසක් වෙනවා ඔයාලට. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එනම් ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙනකන් හැමෝටම සුබ දවසක් වේවා.